ವಿಶ್ವಯಾತ್ ಸೈಬಾವಕಾಶಯತ್ ಮುಸುಕಲ ಸಮುದ್ದಿಕೋಬಗೆ ಆದರಣೀಯ ಜ್ಯೋತಿಷ್ಯ ನಾಲಿಕಾವ ಆಯ್ಬುವನ್ ಬಲಾಪುರುತ್ತು ಅಪೇಕ್ಷಾ ಮಲ್ಪಳ ಗಣ್ವೆನ ತಮಂಗೆ ಸಿತಂಗಿ ಇಟ್ಟುವನ ವಾಸನಾವಂತವು ಶುಭ ಕಾಳ್ಯಕ್ವೇವ ಅಪೇ ಹಿತವತ್ ದೇಶೀಯ ವಿದೇಶೀಯ ನಾಳಿಕಾವ ನರ್ಮನ ಸಹೃದ ಹಿತವತುನಿ ಹಿತವತುನಿ ಸೆಪ್ಟೆಂಬರ್ ಮಾಸೇಕಿ ಅನ್ನೇ ಗ್ರಹ ಮಾರುವೀಂ ಅವಮವು ಮಾಸ ಕಲಾತುರಕಿಂ ಎವೆನಿ ತತ್ವ ಎದೆನ್ ಮೆನವೇ ಮಾಸೆಯ ತುಲ ಸಿದುವನ್ನ ಎಕ್ಕಮ ಗ್ರಹ ಮಾರು ಎ ಗ್ರಹ ಮಾರುವತ್ನ್ ಗ್ರಹಲವ ಅಧಿಪತಿ ಎವಗೇಮ ಪೀತೃಕಾರಕ ರಾಜ್ಯಕಾರಕ ಆತ್ಮಕಾರಕ ರವಿಗ್ರಹಯ ಎಹಮನತ್ತಂ ಕೆನಗುಗೆ ಚಿತ್ತ ಧೈರ್ಯ ಆತ್ಮವಿಶ್ವಾಸ ಶಕ್ತಿಯ ನಿರೋಗಿಕಮ ಬಲಯ ತೇಜಸ ಮೆನ್ನ ಮೇ ಕಾರಣಾವಲಟ ರಿಜುವ ಬಲಪ್ಯಾಂ ಕರ್ಣ ರವಿ ಗ್ರಹತುಮ ಸೆಪ್ಟೆಂಬರ್ 17 ಸಿಟ ಅಕ್ಟೋಬರ್ 17 ದಕ್ವ ಕನ್ಯಾ ರಾಶಿಯಟ ಸಂಪ್ರಾಪ್ತ ವೇಣು ರವಿಗೆ ಕನ್ಯಾ ರಾಶಿ ಗತವೀಮ ಲಗ್ನ ಹತರಗಟ ಬಲಪ್ಯಾಂ ಕರ್ಣ ಆಕಾರ್ಯ ಮೆನ್ನ ಮೇ ವಿಡಿಯೋ ತುಳಿಂ ಒಬ್ಬ ವಿತಾಪಿ ಅರಗಿನ ಏನು ಎಮ ಸುವಿಶೇಷಿ ಲಗ್ನ ಹತರ ತಮೈ ಹಿತೋತುನಿ ಮೇಷ ಉಷಭ ಮಿಥುನ ಸಹ ಕಾಟಕ ಲಗ್ನ ಮೆನ್ನ ಮೇ ರಾಶಿ ಹತರಿಂ ಉಪನ್ ಒಬಟ ಒಬೇ ಲಗ್ನ ಅಣುವ ಮೆನ್ನ ಮೇ ಮಾಸೆ ತುಲ ಗ್ರಹ ತತ್ವ ಗ್ರಹ ಚಲಿತಯನ್ ಕೊಯ್ ಆಕಾರ್ಯಟ ದೋಳನೆ ವೆನುವದ ಏ ತುಳಿನ್ ತಮಂಗಿ ಬಲಾಪುರುತ್ತು ಅರಮುನು ಇಷ್ಟ ಸಿದ್ಧ ಕರಗನ್ನ ಕೊಯ್ ತರಂ ಶಕ್ತಿಯ ಲಭೇದ ಕೇಳ ಅಪಿ ಮೆತನ್ ಸಿಟ ಸಾಕಚ್ಚಾ ಕರಂ ಮೇಷಲಗ್ನ ಮೇಷಲಗ್ನ ಹಿತೋತುನಿ ಒಬಟ ಒಬಗೆ ಲಗ್ನ ಅಣು ಪಸ್ವನ್ನೇ ಸಿಟಪು ರವಿ ಗ್ರಹ ತುಮ ಹಯವೆನ್ನಟ ಸಂಬಂಧ ವೀಮ ಒಬಟ ಯಹಪತ್ತು ತತ್ವ ವಿಶೇಷೆಮ್ಮ ಅತಿ ಕಣ್ ಮೆಹಿದಿ ತವದಯಕ್ ಸಿದ್ಧವೇನೋ ಲಗ್ನಾಧಿಪತಿ ಸಮಗ ತಮೈ ರವಿಗ್ರಹಯ ಹಯವೆನ್ನಿ ಸಂಬಂಧವೇ ವಿಶೇಷೆಮ್ಮ ಒಬಟ ನೀರೋಗಿ ಕಮ ಶರೀರ ಶಕ್ತಿಯ ಏವಗೇಮ ಮಾನಸಿಕ ಶಕ್ತಿಯ ನೋಡುವ ಲಭಾದಿನ ಗ್ರಹ ತತ್ವ ತಮೈ ಮೆನ್ನ ಮೇ ರವಿ ಕುಜ ಸಂಯೋಗಿಯ ಸಹ ರವಿ ಬುಧಗೇ ರಾಶಿಯಟ ಪೆಮಿನಿ ವಿಶೇಷೆಮ್ಮ ಒಬ ಮೇತಾ ಕರ್ಣ ಕಟಯುತುವಳಿ ಏವಗೇಮ ಯಂ ಪ್ರಸಿದ್ಧಿಯ ಗೌರವಯ ಏವಗೇಮ ವಟಿನಾಗಮ ಅಪೇಕ್ಷಾ ಕಲಾದ ಅನ್ನೇ ತತ್ವ ಒಬಟ ಪೆಹದಿಲಿವಮ ಮೆನ್ನ ಮೇ ಕಾಲ ಸೀಮಾವ ತುಲ ಲಭಾ ಗಣೀಮಟ ಹಕಿವೆನು ಏವಗೇಮ ಹಿತೋದುನಿ ಒಬ ಸತು ಏವಗೇಮ ಒಬೇ ಹೆಂಗವುನು ದಕ್ಷತಾ ಹಕಿಯ ಒಪಮಟ್ಟಂ ವಿನವ ವಗೇಮ ಏವ ಇಸ್ಮತು ವಿಲ ಏವ ಎ ನಿಯಮ ಪ್ರಯೋಜನೆಯ ವಗೇಮ ಏವ ಅನ್ನಯ ಅತರಟ ಪ್ರಸಿದ್ಧ ವೀಮ ಅನ್ನಯಗೆ ಅಗೈಮಟ ಭಾಜನೆಯ ವೀಮ ಮೆನ್ನ ಮೇ ಕಾಲ ಸೀಮಾವ ತುಲ ವಿಶೇಷೆಮ್ಮ ಅಪೇಕ್ಷಾ ಕಲ ಹಕಿವೆನು ಏವಗೇಮ ರಕಿಯಾ ಕರ್ಣ ವ್ಯಾಪಾರ ಕರ್ಣ ಅಯಟ ಮೆನ್ನ ಮೇ ತಮಂಗೆ ಹಕಿಯ ದಕ್ಷತಾ ನಿಸಾ ಪ್ರಧಾನಿಂಗೆ ಅವಧಾನೆ ಏವಗೇಮ ಅಗೈಮ ಏ ವಿತರಾಗ್ನಮೇ ಹಿತೋತುನಿ ಉಸಸ್ವೀಂ ವಗೇ ದೇವಳು ಒಬಟ ಲಭಾಗಣಿ ಮೇ ಹಕಿಯಾವ ಶಕ್ತಿಯ ಮೇ ತುಳಿಂ ವಿದ್ಯಮಾನವೆನು ವಿಶೇಷೆಮ್ಮ ಹಿತೋತುನಿ ಫವದಯಕ್ ತಮೈ ಮೆನ್ನ ಮೇ ಹಯವೆನ್ನ ಕಿಯನ್ನೇ ಪ್ರಬಲ ಇಸ್ಥಾನ ಕ್ರವಿಟ್ ಒಬಟ ಪ್ಯವತುನಾನ ಯಂ ಕಿಸಿ ಆಕಾರೇ ಸತುರು ಕರದರ ಎಹಮನತ್ತಂ ಬಾಧಕ ತತ್ ಅನ್ನೇ ಸಿಯಲ್ಲ ಅವಮವೆಲ ಎಹಮನತ್ತಂ ಇವ ಸಿಯಲ್ಲ ದುರ್ವಲವಿಲ ಸ್ಯಾಮ ವಿಟಮ ಒಬೇ ಶಕ್ತಿಯ ಒಬೇ ಬಲಯ ಒಬೇ ಬಲ ಪರಾಕ್ರಮಯ ಇಸ್ಮತುವನ ಕಾಳ ಸೀಮಾವ ಇತೋದು ನೀ ಪೌಗಿಯ ಕಾಳ ಸೀಮಾವಲುಲ ಯಂ ಎಂ ಕರುಣು ನಿಸಾ ಮಾನಸಿಕ ವಶೇಂ ಚಿತ್ತ ಪೀಡಾವಟ ಎಹಮನತ್ತಂ ಒಬ ಮಾನಸಿಕವ ಬಿಂದವೆಟಿನ್ನ ಅತಿ ನಮುತ್ ಹಿತೋದು ನೀ ಅರ ಸಿಯಲೂಮ ಮಾನಸಿಕ ವಶೇಂ ಒಬ ಅಸರಣ ವೆಚ್ಚ ತತ್ವ ವೆನಸ್ಸೆಲ ಒಬೇ ಮಾನಸಿಕ ಶಕ್ತಿಯ ಇತಾಮತ್ ಇಹಲಿಂ ಗೊಡನಗಿನೋ ವಗೇಮ ಓನಾಮ ಅಭಿಯೋಗಕಟ ಪ್ರಶ್ನೆಯಕಟ ಒಬಟಮ ಬುದ್ಧಿಮಯ ವಿಷನು ಸಾಗನೀಮೇ ಹಕಿಯಾವ ಲಭೆನು ಏ ವಗೇಮ ಹಿತೋದುನಿ ಒಬ ಶಕ್ತಿಯ ಅತಿಗರಗನ್ನ ತಮಾ ಪಿಳಿಬಂಧವಮ ವಿಶೇಷಮ್ಮ ತಮಾ ಪಿಳಿಬಂಧವ ಶಕ್ತಿಯ ಅತಿಗರಗಿನ ಓನಾಮ ಕಟಯುಕ್ತಕಟ
ඔබ ඉදිරිපත් වෙන්න ඔබ ක්‍රියාත්මක කරන්න ඔබට අනිවාර්යයෙන්ම ජයග්‍රහණය ලැබෙන කාල සීමාව. මෙන්න මේ ග්‍රහ පසුබිම යටතේ ඔබට අලුත් දේවල් නිර්මාණය කිරීම අලුත් ව්‍යාපාරික ස්ථාන අලුත් ව්‍යාපාරික අවස්ථා මතුවීම වගේම ඔබේ රැකියාවට ඔබේ ව්‍යාපාරයට අලුත් අදහස් නවුම් අදහස් තුළින් ශක්තිමත් වෙලා ක්‍රියාත්මක කරන්න හැකියාව ලැබෙනවා වගේම ආර්ථික වශයෙන්ද ඔබට ශක්තිමත් වෙන්න ලැබෙන මෙන්න මේ කාල සීමාව ඔබට බෙහෙවින් ප්‍රයෝජනවත් වේ. එහෙමනම් හිතවතුනි තත්වය තේරුම් ගන්න ඔබ ක්‍රියාත්මක වෙන්න ඔබට විශ්වයෙන් ලැබෙන ශක්තිය නොඅඩුව ලැබෙන කාල සීමාව. මේෂ ලග්න හිතවතුනි ඔබට මෙන්න මේ වීඩියෝව විශේෂයෙන්ම වැදගත් වෙන්නේ ඔබ රවි මහදසාවක් රවි අන්තර්දසාවක් ගත කරනවා නම් ඒ වගේම රවි ග්‍රහය ඔබගේ ජන්ම පත්‍රයේ බලවත් නම් අප මේ කියපු කරුණු කාරණාවලට එහා ගිය වැඩි සුබඵල ඔබට අපේක්ෂා කළ හැකි වෙනවා. කොහම වුණත් කුමන දසාවක් ගෙව්වත් බොහෝ දෙනෙකුට නම් මෙන්න මේ தත්ත්වය තමන්ගේ ආත්ම විශ්වාසය වගේම තමන්ගේ බලපරාක්‍රමය ඉස්මතුව ගොඩනගෙන කාල සීමාවක් වෙනවා. එහෙමනම් මේෂ ලග්න ඔබට වාසනාවන්ත රවි ග්‍රහ මාරුවක් වේවා. සෑම දිනාටම තෙරුවන් සරණයි. ස්තුති. උෂභ ලග්න හිතවතුනි විශේෂයෙන්ම ඔබට මෙන්න මේ රවි ග්‍රහ මාරු හතරවැන්නේ සිටපු රවි ග්‍රහතුමා පස්වැන්නට විද්‍යාස්ථානයට පැමිණීම එක් අතකින් ඔබ විඳපු අපහසුතා ගැටලු අවම වීම ඒ විතරක් නෙමෙයි ඔබ සතු ශක්තියින් වර්ධනය වීමට හේතු වෙනවා. හිතවතුනි ඔබ ඉඩකඩම් සම්බන්ධ පදිංචි ස්ථානයේ සම්බන්ධ අසල්ලසියන් සම්බන්ධ භූමිය සම්බන්ධව එහෙම නැත්නම් ඥාතීන් සම්බන්ධව යම් කිසි ගැටලුවකට ප්‍රශ්නයකට අපහසුතාවයකට මුහුණ දීලා හිටියන අන්නේ තත්වය මුළුමනින්ම අහෝසි වන තත්වයක් විශේෂයෙන්ම ඇති කරන ඉඩකඩම් සම්බන්ධව ආරවුල් තිබිච්ච අයට එන්නේ ආරවුල් සමතයකට පත්වීමක් ඉඩකඩම් භූමිය සම්බන්ධ කෘෂිකර්මාන්තයේ සම්බන්ධව කටයුතු ව්‍යාපාර කරපු අයට තිබුණු බාධක කම්කටොළු බොහෝ දුරට මෙන්න මේ ග්‍රහ මාරුව තුළින් වෙනස් වෙනවා. ඒ වගේම හිතවතුනි ඔබට දරා ගැනීමේ හැකියාව එහෙම නැත්නම් චිත්ත වීර්ය මොරාල් එක අනිවාර්යයෙන්ම ඉහළ යන කාල සීමාව. අන්නේ හේතුව නිසා ඔබට අභියෝග ආවත් අන්නේ අභියෝග වලට සාර්ථකව මුහුණ දෙන්න වගේම සාර්ථකව බුද්ධිමය විසඳුම් ඔබ සතුව පවතින මෙන්න මේ කාල සීමාව ඔබට යහපත් වෙනවා. විශේෂයෙන්ම අධ්‍යාපන කටයුතු ඒ වගේම අධ්‍යාපන ක්ෂේත්‍රවල කටයුතු කරන සියලුම දෙනාට තමන්ට එන අභියෝග සාර්ථකව ජයගන්නවා වගේම ආර්ථික හැකියාව වර්ධනය වෙනවා. අතමිට මුදල් ගැවසෙන කාලයක් වෙනවා. විශේෂයෙන්ම අධ්‍යාපන ක්ෂේත්‍රවල අයට අලුත් අත්හදා බැලීම් අලුත් තාක්ෂණ මෙවලම් භාවිතය අලුත් ක්‍රම සහ විදි තුළින් ඔබගේ අධ්‍යාපන ජයග්‍රහණ වැඩි වැඩියෙන් සාර්ථක කරගන්න මෙන්න මේ කාල සීමාව තුළ ඔබට හැකියාව ලැබෙනවා. ඒ වගේම හිතවතුනි කාර්මික ඉංජිනේරු ඒ වගේම IT ක්ෂේත්‍රවල කටයුතු කරන සියලුම දෙනාට තමන්ගේ නිර්මාණාත්මක කුසලතා හැකියා දක්ෂතා විශේෂයෙන් වර්ධනය වන මෙන්න මේ කාල සීමාව වෘත්තීය ජයග්‍රහණ ලබා ගැනීමට ඔබට මේ ග්‍රහ තත්ත්වය විශේෂයෙන් උපකාරී වේ. ඒ වගේම හිතවතුනි තව දෙයක් කිව යුතුයි. විශේෂයෙන්ම දරුවන් සිටින දෙමව්පියන් දරුවන් සම්බන්ධ කටයුතු වලදී ටිකක් බුද්ධිමත් වෙන්න කලබල නොවි විසඳුම් වලට යන්න ඒ වගේම හැඟීම් වලට ආවේගශීලී දරුවන් සම්බන්ධ කාරණා වලදී විසඳුම් වලට නොයා සිටීම ඔබට විශේෂයෙන්ම වැදගත් වෙනවා. එවැනි ප්‍රශ්න වලදී මධ්‍යස්ථ බුද්ධිමය වශයෙන් කල්පනාකාරීව ඒ වගේම දුරදිග බලා තීන්දු තීරණ ගැනීම විශේෂයෙන් ඔබගේ මානසික සතුට වගේම ඔබගේ දරුවන් අතර පවතින ඒ සම්බන්ධතාවය පළුදු නොවීමටත් විශේෂයෙන් එම තත්ත්වය හේතු වෙනවා. එහෙමනම් වෘෂභ ලග්න හිතවතුනි තව දෙයක් තමයි
ඔබ විදේශගත රැකියා කරන අයෙක් නම් ඔබට රැකියාවෙන් උසස් වීම ඒ වගේම රැකියා ස්ථානයේ ඔබව ඇගීම් වෙන තත්ත්වවලට නිරන්තරව ලක්ීමේ ප්‍රවණතාව තියෙනවා. ඒ වගේම විදේශගත රැකියා බලාපොරොත්තුෙන් ඉන්න අයට මෙන්න මේ කාල සීමාව තුළ සුබ ආරංචි සතුටුදායක ආරංචි ලැබීමට නියමිත. හිතවතුනි මෙන්න මේ තත්ත්වය තවත් වැඩි දියුණු වෙනවා ඔබ ගත කරන්නේ රවි මහසාවක් හෝ අන්තර්සාවක්. ඒ වගේම රවි ග්‍රහය ඔබගේ ජන්ම කේන්ද්‍රයේ බලවත් නම් ඔබට තවත් සුබඵල ලැබෙන බව නම් පැහැදිලිව කිව යුතුයි. කොහොම වුණත් වෘෂභ ලග්න සියලුම දෙනාට තමන්ගේ ආත්ම විශ්වාසය තමන්ගේ හැකියා දක්ෂතා දියුණු කරගෙන ඒ තුළින් ආර්ථික ජයග්‍රහණ නම් ලබා ගැනීමට මෙන්න මේ රවි ග්‍රහ මාරුව විශේෂයෙන්ම වැදගත් වෙනවා. මෙන්න මේ කියන කාරණා ඔබේ ජීවිතයට සම්බන්ධ කරගන්න ඔබ ඉන්න තැනින් තවත් ඉදිරියට යන්න ඔබ කටයුතු කරන්න. විශේෂයෙන්ම පසුගාමි අදහස් මෙන්න මේ කාල සීමාව තුළ ඔබෙන් ඈත් වෙන බව නම් ස්ථිරවම කිව හැකියි. එහෙමනම් වෘෂභ ලග්න සියලුම දෙනාට වාසනාවන්ත වූ රවි ග්‍රහ මාරුවක් වේවා කියලා ප්‍රාර්ථනා කරන සෑමට තෙරුවන් සරණයි. ආයුබෝවන් මිතුන ලග්න සහෘද හිතවතුනි, ඔබගේ ලග්නයට අනුව හතරවැන්නට පැමිණීම රවි ග්‍රහය හරියටම සැප්තැම්බර් 17 ඉඳලා ඔක්තෝබර් 17 කාල සීමාව දක්වා බල පැවැත්වෙන. විශේෂයෙන්ම හතර කියන්නේ ඉඩකඩම් භූමිය, පදිංචි ස්ථාන, ඒ වගේම ඥාතීන් අසල් වැසියන් නියෝජනය කරන ස්ථානය තමයි සිව්වැන්න. එමනම් හිතෝතුනි ඔබට මෙන්න මේ කාල සීමාවේදී ටිකක් ඔබගේ බුද්ධිය පාවිච්චි කරලා ඔබ වෙත එන අභියෝග ජයගන්න පුංචි මඟ පෙන්වීමක් තමයි විශේෂයෙන්ම මේ රවි ග්‍රහතුමාගෙන් සිද්ධ වෙන්නේ. විශේෂයෙන් ඔබට ඉඩකඩම් ආරවුල්, පදිංචි ස්ථාන සම්බන්ධ ගැටලු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. එන්නේ අවස්ථාවේදී ඔබ බුද්ධිමත්ව කටයුතු කළොත් එම තත්ත්ව වෙනස් කළා ඔබ යන ගමන් මාර්ගයේ එහෙම නැත්නම් ඔබේ බලාපොරොත්තු ගැටලුවකින් තොරව විසඳා ගැනීමේ හැකියාව පවතී. විශේෂයෙන්ම ඔබට මෙන්න මේ කාල සීමාව තුළ ඉඩකඩම් මිලදී ගැනීම, යාන වාහන මිලදී ගැනීම, යාන වාහන සහ ඉඩකඩම් සම්බන්ධ ප්‍රශ්නවලදී ඔබ බුද්ධිමත්ව කටයුතු කිරීම අතිශයින් වැදගත් වෙනවා. විශේෂයෙන්ම ඔබ වංචාකාරීන්ට එහෙම නැත්නම් රැවටිලිකාරීන්ට හසු වීමේ ප්‍රවණතාවයක් මෙන්න මේ තුළ ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒ වගේම හිතවතුනි පදිංචි ස්ථානයේ භූමිය සම්බන්ධ ගැටලු, මානසික ආතති ඔබට මෙන්න මේ කාල සීමාව තුළ විශේෂයෙන් ක්‍රියාත්මක වේ. ඒ විතරක් නෙමේ හිතවතුනි ඥාතීන් සමග, අසල්වැසියන් සමග මතභේද තත්ත්ව, සිප්රිවීම්, ඒ වගේම නීතිමය ගැටලු තත්ත්ව බොහෝ විට නිර්මාණය වන ග්‍රහ පසුබිමක් තියෙන. අන්නේ අවස්ථාවලදී ඔබ බුද්ධිමත්ව විශේෂයෙන්ම මිතුන ලග්න ඔබට ඕනෑම ප්‍රශ්නයකදී ඔබට සහායට ඉන්න ඔබගේ බුද්ධිය ප්‍රයෝජනයට අරගෙන එම ගැටලු විසඳා ගන්න උත්සාහ කරනවා නම් මෙන්න මේ මාසය තුළ ඔබ වෙත එල්ල වෙන අභියෝග ජයග්‍රහණය කරන්න ඔබට හැකියාව ලැබෙනවා. එසේ නොමැතිව ඔබ ආවේගශීලී වූවත්, හැඟීම් බර වූවත් ඔබ යන ගමන් මාර්ගයට අවහිරතා ඇතිවෙලා ඔබගේ සාර්ථකත්වයට ගැටලු බාධක ඇතිවීමේ හැකියාව පවතිනවා. ඒ වගේම හිතවතුනි තව දෙයක් තමයි ඔබට පපුව සම්බන්ධ අසනීප, පපුවේ දැවිලි තත්ත්ව, ඒ වගේම පපුවේ වේදනා තත්ත්ව, ඌෂ්ණාධික ගතිය වැඩිවීම වැනි අසනීප මෙන්න මේ කාල සීමාව තුළ ක්‍රියාත්මක වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අම්ල පිත්ත රෝගේ, ගැස්ට්‍රයිටිස් වැනි රෝග තත්ත්ව උස්සන්න වීමේ ප්‍රවණතාවයක් විශේෂයෙන්ම පවතිනවා. එබැවින් ඔබ ගන්නා ආහාර ගැන විශේෂයෙන්ම උනන්දු වීම සහ කල්පනාකාරී වීමත් මෙන්න මේ සෞඛ්‍ය තත්ත්වය ආරක්ෂා කර ගැනීමට ඔබට ඵලදායක වේවි. ඒ වගේම හිතවතුනි රැකියා ස්ථානය, ව්‍යාපාර ස්ථානයේදී
ඔබගේ ආපවිපප්ප වර්ධනය වීමටත් අන්නේ තුලින් විශේෂයෙන්ම ඔබ සමග කටයුතු කරන අය අතර මතභේද තත්ත්ව වගේම ප්‍රධානීන්ගේ යම් යම් කෙනෙහිලිකම් වලට පවා ඔබට ලක්වීමේ හැකියාව පවතින. අන්නේ තත්ත්වයේ තේරුම් අරගෙන රැකියා ස්ථානයේදී ඔබට හිමි වපසරිය පමණක් ක්‍රියාත්මක කිරීමක් විශේෂයෙන්ම යම් යම් කරුණුකාරණාවලදී අදහස් දැක්වීම එවැගේම යෝජනා ඉදිරිපත් කිරීමට වඩා නිහඬතාවය ඔබට මෙන්න මේ කාල සීමාවේදී විශේෂයෙන්ම වැදගත් වෙනවා. ඒ වගේම හිතෝදුනි ධනහිස් සම්බන්ධ රෝග තත්ත්ව ඇති අයට තමගේ රෝගී තත්ත්වය තරමක් වැඩිවීමේ ප්‍රවණතාවයක් විශේෂයෙන්ම පවතිනවා. එමනම් හිතෝදුනි ඔබ හිතන්න පුළුවන් මේ රවි ග්‍රහ මාරුව තුළින් ඔබට යහපතක් ඇත්තෙම නැද්ද කියලා. නෑ හිතෝදුනි, ඔබට අපි කිව්වේ ප්‍රවේශම් විය යුතු අවධානයට ලක්විය යුතු විශේෂ වූ කාරණ. ඊට අමතරව ඔබට යහපත ලෙස මෙන්න මේ කාරණා විශේෂයෙන්ම ක්‍රියාත්මක වෙනවා. ඔබට පරණ යාළුවෙක්ගේ එහෙම නැත්නම් සහෝදරයෙක්ගේ උදව්වක් උපකාරයක් වගේම යම් කිසි වරප්‍රසාදයක් ලැබීමේ වාසනාවක් පෙන්වු කරනවා. ඒ විතරක් නෙමෙයි හිතවතුනි, ඔබ කාලයක් තිස්සේ කරගන්න බලාපොරොත්තු තියලා නමුත් කරගැනීමේ අපහසුතාව හේතුවේ දිනෙන් දින කල්ගිය ඔබට සුවිශේෂී වූ යම් අරමුණක් ඉෂ්ට සිද්ධ කර ගැනීමට මෙන්න මේ කාල සීමාව තුළ ඔබට ශක්තිය හා ආර්ථික නිදහස විශේෂයෙන් ඇතිවීමේ හැකියාව ඔබට පවතිනවා. එවැගේම හිතවතුනි, ඔබ මෙන්න මේ කාල සීමාවේ කාර්ය බහුලතාවය කොපමණ තිබුණා තමන්ගේ පවුලේ අය වෙනුවෙන් යම් යම් කැපවීම් යුතුකම් ඉෂ්ට කිරීමටත් ඔබට අවස්ථාව බොහෝ විට යෙදෙනවා. එමනම් හිතවතුනි, මෙන්න මේ රවි මාරුව ඔබට යහපත් ආකාරයෙන් කළමනාකරණය කර ගැනීම තුළින් මෙන්න මේ මාසයක් පුරා ක්‍රියාත්මක වන තත්ත්වයේදී ඔබගේ ඉලක්ක ජයග්‍රහණය කරා යන්න මෙන්න මේ වීඩියෝ ඔබට වැදගත් වේවි. එමනම් සෑම මිතුන ලග්න හිමියෙකුටම වාසනාවන්ත වූ රවි ග්‍රහ මාරුවක් වේවා කියලා ප්‍රාර්ථනා කරන සෑම දිනාටම තෙරුවන් සරණ. ස්තුති. කටක ලග්නය සැප්තැම්බර් මාසෙ 17 ඉඳලා ඔක්තෝබර් මාසෙ 17 දක්වා රවි ග්‍රහය ඔබගේ තුන්වැන්නේ එහෙම නැත්නම් වික්‍රමස්ථානයේ ගමන් කිරීම ඔබ සතු හැකියා දක්ෂතා ඒ වගේම සැඟවුණු කුසලතා ඉස්මතු වන කාල සීමා. ඒ විතරක් නෙමෙයි හිතවතුනි, ඔබ කරන කාර්යයන්වල නිසි වටිනාකම ඒ වගේම නිසි ඇගෙයීම ඔබට ලබා ගැනීමට හැකියාව ලැබෙන කාල සීමා. විශේෂයෙන්ම ඔබගේ ප්‍රධානීන්ගේ ගෞරවය ඇගෙයීම ලැබෙනවා වගේම ඔබ කරන කටයුතුවල ප්‍රසිද්ධිය ඒ වගේම ව්‍යාප්ත වීම බහුලව සිද්ධ වෙන ග්‍රහ තත්ත්වයක් තමයි රවි ග්‍රහය තුන්වැන්නට පැමිණි. ඒ වගේම හිතවතුනි කියමනක් තියෙනවා රවි තුන්වැන්නට අරිෂ්ට යෝග භංග කරනවා කියලා. එමනම් හිතවතුනි මෙන්න මේ මාසයේ පුරාවටම ඔය සෙනසුරුගෙන් යෙදෙන අපල ඒ වගේම අනිකුත් ග්‍රහයන්ගෙන් යෙදෙන අහිතකර තත්ත්ව පවා අවම කරන්න මෙන්න මේ රවිගේ ශක්තිය රවි තුන්වැන්නේ සිටීම ඔබට උපකාරී වෙනවා. අන්නේ හේතුව නිසා හිතවතුනි ඔබ කාලයක් තිස්සේ සැලසුම් කරපු ඔබෙන් ගිලිහිච්ච ඔබට ළඟා වෙන්න බැරි වෙච්ච අරමුණු කරා ඔබට පහසුවෙන් ළඟා වෙන්න මෙන්න මේ කාල සීමාව තුළ ඔබට හැකියාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි හිතවතුනි, ආර්ථික වශයෙන් යම් යම් ජයග්‍රහණ වගේම අතමිට මුදල් ගැවසෙන තත්ත්වයක් මේ තුලින් ඔබට අත්විඳීමේ හැකියාව ලැබෙනවා. විශේෂයෙන්ම ඔබට මෙන්න මේ කාල සීමාව තුළ ප්‍රශ්න විසඳීම විශේෂයෙන්ම ගැටලු බාධක තත්ත්ව හඳුනාගෙන ඒ සඳහා ගත යුතු නිවැරදිම තීන්දු තීරණ ගන්න තරම් ඔබ සතු බුද්ධිය ඒ වගේම දැනුම හැකියාව වර්ධනය වන කාල සීමාව. හිතවතුනි සහෝදර සහෝදරියන් අතර තිබෙන සම්බන්ධය ඔබගේ තවතවත් වර්ධනය වෙනවා වගේම ඔවුන්ගෙන් ඔබට යමක්
ලැබෙන්නට තියෙනවා නම් අන්නේ දේ උපරිම ලබා ගැනීමට ඔබෙන්ද සහෝදරයන් වෙනුවෙන් යම් යම් කැපකිරීම් කරන්නට ඔබට අවස්ථාව ලැබෙන මෙන්න මේ කාලය. ඒ විතරක් නෙමෙයි හිතවතුනි, තව දෙයක් තමයි රවි කියන්නේ ඔබගේ දෙවැන්නාධිපති, ධනස්ථානාධිපති. එහෙමනම් හිතවතුනි, පවුලේ අය වෙනුවෙන්, ඔබගේ යැපෙන්නන් වෙනුවෙන්, එහෙම නැත්නම් කුටුම්බයන් වෙනුවෙන් කළ යුතු ඔබෙන් ගිලිහි ගිය බොහෝ යුතුකම් ප්‍රමාණයක් මෙන්න මේ කාල සීමාව තුළ ඔබට ඉෂ්ට සිද්ධ කරගන්න තරම් ආර්ථික ශක්තියක් ළඟා වීමේ වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. ඒ වගේම කටකලක්න හිතවතුනි, තව දෙයක් තමයි විශේෂයෙන්ම ඔබට මෙන්න මේ කාල සීමාව තුළ මානසික නිරෝගීතාවය මෙන්ම ශාරීරික නිරෝගීතාවයත් බොහෝ විට අපේක්ෂා කළ හැකි කාල සීමාව. අන්නේ හේතුව නිසා ඔබගේ ඵලදායීතාවය, ඔබගේ ශක්තිමත් භාවය, එහෙම නැත්නම් ඔබගේ කැපැසිටි එක, ධාරිතාව උපරිම වශයෙන් පවත්වා ගන්න ඔබට ශක්තිය ලැබේ. අන්නේ තුලින්ද ඔබට ආර්ථික ජයග්‍රහණය කරා පහසුවෙන් ළඟා වීමේ හැකියාව ඒ තුලින් අත්පත් වෙනවා. එහෙමනම් කඩකලග්න හිතවතුනි, අනිකුත් ග්‍රහයන්ගේ අපල පවා අඩු කරන මෙන්න මේ කාල සීමාව තුළ උපරිම ප්‍රයෝජනය ගන්නා හැටියට සිහිපත් කරන. ඒ විතරක් නෙමෙයි හිතවතුනි, රවි මහස්සා, රවි අන්තර්දස, ඒ වගේම ජන්ම කේන්ද්‍රයේ රවි බලවත් වෙච්ච අයට අපි මේ කියන ලද කරුණු කාරණා වලට එහා ගිය සුබඵල පවා ලැබීමේ හැකියාව පවතින. එහෙමනම් කටක ලග්න හිතවතුන් සියලුම දෙනාට මෙන්න මේ රවි ග්‍රහ මාරුව වාසනාවන්ත ග්‍රහ මාරුවක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි, ස්තුතියි.